රටේම අපේක්ෂාව අනුර කුමාර දිසානායක මාලිමාව ලකුණෙන් දිනවමු. සිරිදරවක් අපි මිනගලින් කරලා තිබ්බා රෞෆකීම් මහත්තයා සලාම් මෛත්‍ර ගහගත්ත කිවිසුමක් සම්බන්ධ. රෞෆකීම් ඇමතුමාගේ මීටින් එකකට අහම්බෙන් ආපු කෙනෙක් නෙමෙයි සලාම් කියලා කියන්නේ. ඕක කොහොමද යට ගහන්න ඕන කියන අරමුණෙන් මේගොල්ලන් මාත් එක්ක ඩීල් එකක් ගන්න හැදුවා. ඒක ඩීල් එක සම්බන්ධ හිවිදරව මොනවද දෙන්නම් කියලා කිව්වේ. ඔය හැම දේ සම්බන්ධම හඩපඩත් එක්ක ඉදිරියේදී හිවිදරව කරනවා කියන එක. This is what he said yesterday. මම මෙතුමා මේ ඩීල් ගහන එක පිළිබඳව මේ කිසිම පැකිලීමකින් තොරව කතා කරන මේ හාදය පිළිබඳව මම දැන් ඔප්පු කරන්නම්. මොන වගේ විදියටද මම එයා මගේ කාර්යාලයට වෙලා මාත් එක්ක කතා කරේ, ඒ වගේම අපේ හිටපු පරාස්සභා මන්ත්‍රී පාර්ලිමේන්තු අපේක්ෂක ශිබ්ලි ෆාරුක් මෙතුමත් එක්ක ටෙලිෆෝන් එකේ එයා සල්ලි ඉල්ලපු ආකාරය පිළිබඳව මං දැන් ඔප්පු කරා. මම මේකෙන් එතුමා කියනවා දැන් මේක මම නිර්දෝෂී කෙනෙක්, මට මේ අන්තවාදින්න එක සම්බන්ධ නැහැ කියලා කියමින් තමන්ගේ ආර්ථික උමනාවන් සඳහා මේක කරනවායි කියලා මට කියනවා. හරි කියලා ඒත් එක්කම කියනවා මට කිසිම අන්තවාදීත් එක්ක සම්බන්ධකම් නැහැ කියලා එතුමා දන්න බවත් එතුමා පිළිගන්නවා. ඒකයි උතන කියුනේ. මේ රිෂාම් මරුස් කියන මේ තැනත්තා මෙතනින් කියනවා එයාට මේ හිස්බුල්ලා සල්ලි දීලා කුලියට මිනිස්සු ගෙන්නලා ගෝටාටත් දාන්න එපා, සජිත්ට දාන්න එපා කියලා මේ ප්‍රචාරය කරන ගමන් මේවා මේ පොහොට්ටුවේ සංවිධානයෙන් කරන දේවල් කියලා මෙතන පැහැදිලිව අපිට කියනවා කියලා මේකෙන් ඒගොල්ලන් අදහස් කරන්නේ සජිත්ත ලැබෙන ඡන්දවලින් ලක්ෂ දෙකක් හරි අඩු කරන්න පුළුවන් නම් මේකෙන් ඒක අපිට හොඳයි. ඒ විතර නෙවෙයි මෙතන ඊට අමතරව සිංහල ජනතාව අතරේ ජාතිවාදී අන්දමින් මේක පතුරුවලා ඒකෙනුත් අපට ඡන්ද වැඩි කරගන්න පුළුවන් කියලා විශේෂයෙන්ම මම එතන අර අර එයා පක්ෂ නායකයෙකුගේ නම සඳහන් කරනවා. ඒක මම ඉවත් කරන්න කිව්වා. මොකද මේ ඒක මේ අශීලාචාරයි මට මං ඒක කරන එක. නමුත් පොහොට්ටුව පාර්ශ්වයේ ඉන්න පක්ෂ නායකයෙකුගේ නමක් කියනවා එතන කියලා එයා කියනවා. දැන් එයාත් එක්ක සාකච්ඡා කරද්දී එයා තමයි මේ ගැන ප්‍රශංසා කරලා මෙහෙම කරොත් අපිට මේක හොඳයි කියලා එයාට ඇඩ්වයිස් කරනවායි කියලා එයා අපිට කියන එකයි උතන පටිගත වෙලා තියෙන්නේ. මෙතුමා මෙතන කියනවා මම මේවා මඩ ගහස් ගැහුවට පස්සේ හිස්බුල්ලා මට කතා කරනවා, කතා කරලා මම ප්‍රශංසා කරනවා මට. ඒ වගේ තව තවත් වැඩියෙන් කරන්න කියලා මා උද්යෝග කරනවා කියලා මෙතන කියනවා. අපේ ප්‍රතිවිරුද්ධ කණ්ඩායමට කඩ යන තවත් තමන් ආබාධිත සිබලෙක් කියලා කියා ගන්නා කෙනෙක් කරන කතාවක් ඕක.
එතුමා කිසිම පදනමක් නැතුව ඔන්න කියනවා දැන් සහරාන්ගේ සහෝදරයා මම කොළඹේ ඉස්පිරිතාලයක හමු වුණායි කියලා. මේක සම්පූර්ණ පදනම් විරහිත චෝදනාවක්, කිසිම පදනමක් නැහැ. ඒක කියමින් කියන මෙයා මේ මෙතුමත් මේ රිසාම් මරූෆ් මසරූෆ් කිය මරූෆ් කියන මෙයා දෙන්නම එකතු වෙලා ඒ හඬපටියේ කලින් ප්‍රකාශ කළා ඒ හිරු නාලිකාවේ. ඉතින් මේ අයට පිටුපසෙත් ඉන්න එකම කණ්ඩායමයි, අපේ ප්‍රතිවිරුද්ධ කණ්ඩායම තමයි මේක කරන්නේ කියන එක දැන් අපිට හෙළිදරව් වෙලා තිබෙනවා. මේ ඔක්කොම කරන්නේ සල්ලි අරගෙන සල්ලි වලට කරන දේ කියලා මම පෙන්වන්නම් දැන්. වීඩියෝ පොටයක් ඉදිරියේදී අපි හෙළිදරව් කරනවා. இதுக்கு பின்னுக்கு யார் இந்த அக்கிங்க விஷயத்துல இவ்வளவு உறுதியா இந்த விஷயத்த யார வச்சு அக்கிங்க பிளேம கொடுந்தது என்று ஒரு சர்ச்சையை வச்சுட்டு அதே உங்களுக்கு நாளை இல்லாத நாலுடைய இதுல வெளியா கொண்டு விட்டுருவோம். ஓடிகளுக்கு தண்ணியை வாங்குறியா எங்கிறேன் என்பதை அவனை நினைச்சுக்காவே அந்த ஆதாரத்தோடு இன்னும் போட்டுரு அவன் எல்லாம் சாமான் அவ்வளவு எடுத்து வந்தாச்சு. அதுதான் அவன் கேட்கிறான் ஒரு பிரச்சனையும் இல்ல. குழந்தைகள் என்றா குழந்தைகளை இவரை எடுத்துக்கொண்டு இவரை தான் டீல் பண்றது. எதுக்கு நேரடி டீல் பண்ணலாம் கிட்டாலனா இவ்வளவு ஒரு அமௌண்ட் உண்டு කියන මේ තනත්තා මගේ කාර්යාලයට වෙලා මාව හමු වෙලා දැන් මම මට විරුද්ධව තියෙන චෝදනා මවා පෙන්නන්න අනිත් කට්ටිය තමන්ට පොළඹවනායි කියලා කියලා ඊට පස්සේ ඉතින් මගෙන් උකුත් අහන්න බෑනේ. ඉතින් මගේ පක්ෂේ ඉන්න ශිබ්ලි ෆාරුක් මන්ත්‍රීතුමාට දුරකථනයෙන් කතා කරලා එයාගෙන් ව්‍යාව දැන් එයා බෑ කියද්දි එයාගෙන් ඉල්ලනවා මට මොකරි සල්ලි ඉල්ලලා දෙන්න, මම මේක ආපස්සට හරවන්නම්, මම මේ පිළිබඳව ඔබතුමාගේ නායකතුමාට විරුද්ධව මේ බොරු චෝදනා කියලා කියනවායි කියන එක මම කරන්න මට මෙච්චර සල්ලි ඕනේ කියලා කියනවා. දැන් ඒක බලන්න පුළුවන් දැන් ඒ හඬපටිය දැන් செஞ்ச விஷயம் அவ்வளவு சூழ்ச்சி என்றதை மக்கள் தெரிஞ்சு கொள்ளுவோம். வெளியே
ඔන්න මෙතුමා දැන් මාව හමු වෙලා ගිහිල්ලා ඊට පස්සේ මගේ පළාත් සභා මන්ත්‍රීව කොන්ටැක්ට් කරලා කතා කරන කතාවේ හඬපටිය තමයි ඕක. මම මාව හමු වුණාට පස්සේ මට හැඟුණා මේ හාදයා කරන්න යන්නේ අපෙන් කල්ල කප්පන් ඉල්ලීමක්. අපිට මේ මඩ ගහන එක නවත්තන්න නම් අපෙන් සල්ලි ඉල්ලයි කියන මම දැනගත්තා. මෙයාට කිව්වා එයා කතා කරනවා නම් ඒක ටේප් කරන්නයි කියලා. එයා ඊට පස්සේ මෙයා ඒක ටේප් කරා. ඒකයි උතන යන්නේ. එයා මුලින් ඉල්ලන කෝටියක්. ඊට පස්සේ මෙයා පොඩ්ඩක් මෙයා කියනවා කොහොමද මම නායකතුමන් මේවා මම කතා කරන්න බෑනේ, මම එහෙම කතා කරන කෙනෙකුත් නෙවෙයිනේ, මේවා අපි නිර්දෝෂීනේ, අපි මොකටද ඕක කරන්නේ කියලා මෙයා කියනවා. එහෙම කියද්දී එයා කියන නෑ මෙහෙම කරන්න බෑනේ, මං අපි මේක ඔක්කොම හෙළිදරව් කරාට පස්සේ ඔක්කොටම හොඳට පැහැදිලි වෙනවනේ, ඒක මං ඕගොල්ලෝ වෙනුවෙන්නේ මං කරන්නේ කියලා එයා කියනවා. ඊට පස්සේ මෙයා තව පාරක් ඉල්ලුණා මට 70ක් දෙන්න, නැත්නම් 60ක්වත් දෙන්න, අන්තිමට මට පහක් හරි දෙන්න කියලා කියනවා. එහෙනම් කෝට් මේ මිලියන පහක් ඉල්ලනවා. ඊට පස්සේ ඒක දෙකට කඩලා හරි දෙන්න කියලා කියනවා. මං එක කොටසක් දෙන්න, මං අර මීඩියා කොන්ෆරන්ස් එකක් කරාට පස්සේ මට ඉතුරු කොටස දෙන්න කියලා කියනවා මේ රිසම් මරුෆ් කියන ආදයා, මරුෆ් කියන ආදයා. මේ අපරාධයේ අපේ හිරු ටීවී එකේ නිවුස් එඩිටර්ගේ නමත් ඔතන කියවෙනවා. ඉතින් මේවා මේ නාලිකා, මේ අය මේ අයගේ ඇත්ත ස්වරූපය දන්නේ නැතුව මේවට ඉඩ දීලා අපි වගේ දේශපාලන නායකවන්ට මඩ ගහන එක අදවත් නවත්තයි කියලා මම බලාපොරොත්තු වෙනවා. නැවතුව නැත්තම් මම මේකට විරුද්ධව මං නීතිමය පියවර ගන්න වේවි. මම සාමාන්‍ය ඒවා කරන කෙනෙක් නෙවෙයි. මම දන්නවා මේක සුපුරුදු පරිදි කරන දේවල්. නැතිවන කාලයට මේව අරන් දානවා. මේ වගේ මේ කොන්ත්‍රාත්තුට ගත්ත කට්ටිය අරන් මේවා කිසිම කෙනෙක් දන්නේ නැති, කොහෙන් ආපු කෙනෙක්ද දන්නේ නැහැ කවුරුත්. මෙයාට මේ ලොකු මේ මාදි හෙළදරව් කරන කෙනෙක් හැටියට මෙයාට මේ ඉඩ දීලා මේ නාලිකාම කරන වැඩි ඇත්තටම මේ රටේ අපි ලබා දීලා තියෙන මාධ්‍ය නිදහස මෙහෙම කෙලසෙන විදිහට කරන්න එපා කියන එකයි මගේ ඉල්ලීම. මේක ඇත්ත වශයෙන්ම ඉතාම කනගාටුදායක දෙයක්. මම සාමාන්‍ය මෙහෙම දෙයක් කරන කෙනෙක් නෙවෙයි. මට විටින් විටම මට දිගින් දිගටම මේ කරගෙන යනකොට මට වෙන විකල්පයක් නැහැ. ඉතින් මගේ ළඟටම ඇවිල්ලා කොටු වුණා. ඊට පස්සේ මං දැනගත්තා මිනිහාගේ උවමනාව මේකයි. මිනිහා සල්ලි වලට තමයි කරන්නේ. ඉතින් ඒ පිටිපස්සේ ඉන්නේ කවුද, මොකටද මේ මුලින් හිස්බුල්ලාගෙන් සල්ලි අරගෙන මේව කරා. ඉතින් හිස්බුල්ලාගෙන් ලැබුණු සල්ලි අර අනිත් මෞලවි හාදයා උදුරගත්තලු තමන්ට දුන්නහැලු. ඒ කියලා එතනත් කියනවා. ඉතින් මේ වගේ දේවල් කිය කියා ඉතින් යන මේ අයට තමයි මේ ප්‍රසිද්ධිය ලබා දෙන මේ නාලිකා අරගෙන අපට මඩ ගහනවා. මං ඉල්ලනවා හිරු නාලිකාවෙන් කරුණා කරලා මං කියන දේවල් අදවත් පොඩ්ඩක් දාන්න. දාලා ඔබතුමන්ලා මධ්‍යස්ථව කටයුතු කරනවායි කියලා ඔප්පු කරන්න. මෙතෙක්කල් කරේ නැහැ. මගේ නිදහසට මගෙන් කරුණ ඇහුවේ නැහැ. මට අවස්ථාවක් දුන්නේ නැහැ. මට දිගින් දිගටම මඩ ගැහුවා. ඒ තුළින් මගේ ප්‍රතිවිරුද්ධ කණ්ඩායමේ ඉන්න නායකයෝ කවුරු හිටියත් මේ පිටිපස්සේ ඒ අයගේ නමවත් මං හෙළි කරේ නැහැ. හෙළිදරව් කරේ නැහැ. එච්චර සීලාචාර වැඩක් නැව යෝග කරන්න. මේවා මේ දේශපාලන වශයෙන් අපි මේ වැහෙන දුරට අපිට වෙලා තිබෙනවා. මං ඉතින් එහෙම වෛරයෙන් ක්‍රෝධයෙන් කටයුතු කරන කෙනෙක් නෙවෙයි. Breaking.lk